දැන් මට පුළුවන් මේකේ මගේ සුදු අම්මිට කතා කරන්න. ආ මේ නංගි. මේ නේ අපේ මල්ලි. මෙයාට ගාන ප්‍රශ්නයක් නෑ. ඔයාලා ගාව තියෙන හොඳම ෆෝන් එක මට පෙන්නන්න. ඔව් මට සල්ලි ප්‍රශ්නයක් නෑ. ආ එහෙනම් සර්ට මං දෙන්නම් සුපිරි ෆෝන් එකක්. සර් මේක නම් S25 Ultra. මේක හැමෝම ගන්න දඟලන ෆෝන් එකක්. සර්ට මං මේක දෙන්නම්. හතර අමාරේ. අම්මෝ නංගි. මේ නම් ගණන් වැඩි වගේ. අපි වෙන එකක් බලමුද? ගණන් වැඩි වගේද සර්? එහෙනම් මම සර්ට දෙන්නම් හොනර් 400 Pro එක. සර්ට මං මේක දෙන්නම් 1.90. 1.90? වැඩි නේද? ඒකනේ. අපිට මීට වඩා අඩු එකක් දෙනවද? ආ ඒකත් වැඩිද සර්? එහෙනම් මම සර්ට දෙන්නම් Redmi 15C 5G. මම සර්ට මේක දාලා දෙන්නම් 47. 47? ගාන වැඩි නේ නංගි. නංගි මේක දම් පාට එහෙම නෑ නේ. මීට වඩා ගාන චූට්ටක් අඩු එකක් නැද්ද? ඒකත් ගණන් වැඩිද සර්? ඊට වැඩි අඩු එකක්ද ඕනේ? එහෙනම් මම සර්ට දෙන්නම් මෙන්න මේ බටන් ෆෝන් එක. ඒක සර්ට මං 6000න් දෙන්නම්. අම්මෝ නංගි මෙව්වනේ ෆෝන්. දැන් මට පුළුවන් මේකේ මගේ සුදු අම්මිට කතා කරන්න. නංගි අපිට මේක වාරයක දෙක තුනකට ගෙවන්න ගන්න බැරි වෙයිද? ටකට ටකට සද්දේ දාන සැපට හැදෙන.